අපි රෙසිපි සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ මාළු මිරිස්සා ලුණු දෙයි එකතු කරලා රසවත් කෑමක්. මේක කහ බතකට ගොඩාක්ම සුදුසුයි. එන්න බලමු අපිට අවශ්‍ය දේවල් මොනවාද කියලා. මම ලුණු ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඒකම මාළු මිරිස් කරල් 4ක් විතර මේ වගේ කපා ගන්නවා. චූටි තක්කාලි ගෙඩියයි සුදු ලුණු අමු මිරිස්, කරපිංචා, සේර කැබැල්ලක්, රම්ප කෑල්ලක් තියෙනවනම් ගොඩක් හොඳයි. ඒ එකම මේස ඇඳි දෙකක් උඹල කඩ අරන් තියෙනවා. උඹල කඩ චුට්ටක් ලොකු කෑලි තියෙනවනම් ගොඩක් හොඳයි. කාකුරු තේ ඇඳි 3 කාලයි. ලුණු දෙයි කෑලි ස්වල්පයක් අරගෙන තියෙනවා. ඒකම කෑලි මිරිස් කුඩු තේ ඇඳි දෙකක් අරගෙන තියෙනවා. මුලින්ම මම ලුණු, තක්කාලි, කහ කුඩු සහ කෑලි මිරිස් ටික එකතු කරගන්නවා. අපි මුලින්ම මේ ලුණු එක හොඳට ලුණු, කෑලි මිරිස්, කහ කුඩු සහ උඹල කඩ එකතු කරලා අපි මිශ්‍ර කරගන්න ඕනේ. උඹල කඩ එකත් එකතු කරගන්නවා. උඹල කඩ නැතිනම් ඔබට ආල්මැස්සෝ උනත් එකතු කරගන්න පුළුවන්. උඹල කඩ ආල්මැස්සෝ දෙකම නැතුව උනත් හදන්න පුළුවන්. ලුණු ස්වල්පයක් එකතු කරගන්නවා. ඒකෝත් ලුණු දෙයි වල ලුණු තියෙන නිසා ලුණු චුට්ටක් විතර එකතු කරගන්න. මේක අදලා රෙසිපි එක අදලා ඉවර වුණාට පස්සේ ලුණු මදි නම් ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන්. මේ වගේ අපි ලුණු එක චුට්ටක් මිශ්‍ර කරගමු. ගොඩක් පොඩි කරන්න අරකයි අතින්. තෙල් එක රත් වුණාට පස්සේ මම සුදු ලුණු, කරපිංචා සහ සේර කෑල්ල එකතු කරගන්නවා. රම්ප කෑල්ලක් තියෙනවා නම් රම්ප කෑල්ලක් එකතු කරගන්න. මං ළඟ රම්ප නැති නිසා මම සේර කෑල්ලක් එකතු කරගත්තා. චුට්ටක් විතර සුදු ලුණු එක බැදුනට පස්සේ අපි මිශ්‍ර කරලා තියාගත්ත ලුණු එක එකතු කරගන්නවා. අපි ලුණු එක කෑලි මිරිස් තක්කාලි ඔක්කොම එකතු කරලා මිශ්‍ර කරා. මිශ්‍ර කරන අවස්ථාවේ ගොඩක් අතින් පොඩි කරන්නේ නරකයි. චුට්ටක් ලාවට උඩින් මිශ්‍ර කරලා ගන්න ඕනේ. නැතිනම් ලුණු වලින් වතුර උනන නිසා. දැන් අපේ සුදු ලුණු එක බැදිලා තියෙන්නේ. මම ලුණු මිශ්‍රණය එකතු කරගන්නවා තෙලට දැන්. වතුර එකතු කරගන්න අරකයි. වතුර එකතු කරගත්තොත් අපේ ලුණු එක බෙරි වෙනවා. ඒ නිසා මේක තෙලෙන්ම තැම්බෙන්න තියන්න ඕනේ. ඒ වගේම මම මේ තෙල් දාන එක මූඩියකින් වාන්නෙත් නෑ. සමහර වෙලාවට අපි වැව්වම ලුණු වලින් වතුර ඉක්මනට උනනවා. එතකොට ලුණු ටික බෙරි වෙනවා. එතකොට තෙල් දාපු එකේ ඒ තරම් රසක් නෑ. අපි ටික වෙලාවක් යනකොට මේ වගේ චුට්ටක් මිශ්‍ර කරගමු. දැන් බලන්න ලුණු එක චුට්ටක් තෙලෙන් තැම්බිලා තියෙන්නේ. මම මේ අවස්ථාවේ ලුණු දෙයි කෑලි ටික එකතු කරගන්නවා. මේ තෙල් දාපු එක ගොඩක්ම රසයි. මාළු මිරිස් ලුණු දෙයි එකතු කරලා කාබත් එක්ක සාමාන්‍යයෙන් අපි සීනි සම්බල් අදලා කනවා කාබත් කනකොට ඒ වෙනුවට මේ වගේ මාළු මිරිස්සා ලුණු දෙයි එකතු කරලා තෙල් දාලා කාලා බලන්න මේක ගොඩාක්ම රස කෑමක්. දැන් අපි මේ ලුණු දෙයි ටික එකතු කරාට පස්සේ ගොඩක් පොඩි කරන්නේ නැහැ ලුණු දෙයි එක. අපි ලාවට ඇඳි ගා ගන්න ඕනේ. ඒකම මම මාළු මිරිස් අමු මිරිස් ටිකත් එකතු කරගන්නවා. අපි මාළු මිරිස් අමු මිරිස් එකතු කරගත්තට පස්සේ ගොඩක්ම තැම්බෙන්න තියන්නේ. මාළු මිරිස් එක බෙරි කරන්න අරකයි. මාළු මිරිස් එක ටිකක් ලාවට තැම්බුණාට පස්සේ සාමාන්‍යයෙන් මාළු මිරිස් එක තැම්බෙනකොට හොඳ සුවඳක් එනවා. ඒ අවස්ථාවේ අපි ලිපිය ඕෆ් කරගන්න ඕනේ. ඕනවට වැඩිය මාළු මිරිස් එක තැම්බුණොත් මේ තෙල් දාපු එකේ මාළු මිරිස් එකේ සුවඳයි රසයි දෙකම නැති වෙනවා. මම මාළු මිරිස් ටික එකතු කරගත්තට පස්සේ මේ වගේ ටිකක් හොඳට මිශ්‍ර කරගන්නවා. අපි මාළු මිරිස් ටික එකතු කරලා තප්පර 30ක් 40ක් යනකොට මාළු මිරිස් එක හොඳටම තැම්බෙනවා. මාළු මිරිස් එක අපි වැඩිය තම්බන්න අරකයි. මාළු මිරිස් එක නිකන් බෙරි වෙන ගතියකට තැම්බුවම මාළු මිරිස් එකේ සුවඳත් නැති වෙනවා. මාළු මිරිස් එකේ රසත් නැති වෙනවා. ටිකක් විතර ලාවට මාළු මිරිස් එක බලන්න මේ ගානට මාළු මිරිස් එක තැම්බෙනකොට හොඳ සුවඳක් එනවා. ඒ අවස්ථාවේ අපි ලිප ඕෆ් කරගමු. අයිකවත් අපි මැටි ඇතිලිය අදන නිසා මැටි ඇතිලිය තියෙනකොට තව ටිකක් මාළු මිරිස් එක තැම්බෙනවා. ඒ නිසා මේ අවස්ථාවේ ලිප ඕෆ් කරගමු. දැන් අපේ මාළු මිරිස් තෙල් දාපු එක ලෑස්ති. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඔබ සියලු දෙනාට බොහොම ස්තුතියි.